යාළුවනේ ඔයාලට පේනවද මගේ අතේ තියෙන මෙන්න මේ මල? මේ මල් ගහේම වේලිලා මෙන්න මේ විදිහට පොකුර පිටින්ම බිමට වැටෙනවා. බලන්න මේ මල් පොකුරේ ලස්සන. මේ මල් හැදෙන ගහේ නම ටූනා. මහනුවර මධ්‍යම කඳුකරේ මාතලේ බලංගොඩ කෑගල්ල කුරුණෑගල පැත්තේ ටූනා ගස් වැවෙනවා. මේ මල් පොකුර හොඳට වේලිලා තියෙන්නේ. මේ බලන්න හොඳට. ඔන්න මං එක මලක් අතට ගත්තා. කොච්චර ලස්සනද? මේ ගහ ගොඩාක් ලොකු වෙන ගහක් නිසා මල් ගහක් විදිහට නම් වවන්න බෑ. නමුත් ඉතා ශක්තිමත් දැව ලබා ගන්නවා. මේක සොබා දහමේ ලස්සනම ලස්සන නිර්මාණයක්. යාළුවනේ අපි හැමෝම ගහ කොළ රැකගමු. ආයුබෝවන්.